ඔන්න වෙල්කම් කියලා ඔයාව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් භාෂිත ටෙක් SL මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් ඔයා පහලින් තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන more කියන එක ඔබලා notification all දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟට ගෙන්න ගැනීමේ හැකියාව ඔයාට තියෙනවා. ඒ වගේම වැඩි ගණන් ගන්න එපා. මගේ උගුර අවුල් වෙලා තියෙන්නේ අනීප වෙලා ටික දවසක් ගියා. ඒකින් හින්දා උගුර පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ. ගණන් ගන්න එපා. ඔයා දකින්න ඇති අද මම මොකද්ද කරන්න යන්නේ කියලා. ඉතින් අද මම කරන්න යන්නේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ජෝස් වොයිස් එක කොහොමද ඔයාගේ ෆෝන් එකට දාගන්නේ. ඒ වගේම ඔයා කැමතිම සිංහල වොයිස් එක ඔයා නැත්තම් පාවිච්චි කරගෙන ඉන්නවා Google වොයිස් එක හරි ස්පීක් එකකින් හරි සිංහල මැසේජ් කියව ගන්න කොහොමද, දෙකම එකපාර රන් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක විශේෂ දෙයක් කියන්න ඕනේ. මේ කම්පියුටර් වොයිස් එක හදාගද්දී ළමයි ඒකෙන් සිංහල කියවන්නේ නැහැ. කම්පියුටරේ ජෝස් කියවන්නෙත් නැහනේ. ඉතින් ඒ වගේ තමයි මේකේ සිංහල කියවන්න. සිංහල කියව ගන්න අපිට ස්පීක් එක හරි එහෙම නැත්නම් ඔගේ Google engine එක හරි යොදා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ ඒව හදා ගන්න විදිහ දැනටමත් දන්නවා ඇති. මම අමුතුවෙන් ඒව කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් අපි බලමු අපි කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ. ඉස්සරහට YouTube course එකක් පටන් ගන්න ඉන්නේ මම. YouTube එකේ වීඩියෝ අප්ලෝඩ් කරන තැන ඉඳන් ඉදිරියට channel එක හදාගන්න තැන ඉඳලම. ඉතින් ඒක කරන්න මට තාමම ඒ වගේ වැඩකට අත ගන්න නැත්තේ ළමයි. මේ ඇත්තටම කියනවා නම් දුකයි කියන්න channel එක කරාට subscribers ලා මදි. ඉතින් අර සාමාන්‍යයෙන් හොඳ content එකක් දාද්දී අපි කරන දෙයට අපිට වටිනාකමක් තිබ්බොත් තමයි අපි ඉස්සරහට ඒක පවත්වාගෙන යන්න අපිට ආසයි හිතෙන්නේ. ඉතින් නවත්තන්නේ subscribe නැති වුණා කියලා channel එක කරන එක. ඒ වුණාට ඔයාලා subscribe කරලා තියාගන්න. ඒක අපිට ලොකු හයියක්. ඔයාලගේ එක subscribe එක හරි. ඉතින් හරි වැඩි කතා ඕනේ ගොඩක් කතා කරා. අපි වීඩියෝ එකට ලේන් එක කෑ ගන්නවා යස්සෙන් ගණන් ගන්න බා. ලේනුත් ඉන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ setting එකට ගිහින් TalkBack on කරගන්නවා. හරි TalkBack ස්පීඩ් වැඩි ඇති. පොඩ්ඩක් ඉන්න ස්පීඩ් එක වැඩි කරගන්න. ඉතින් ස්පීච් රේට් එක අඩු කරගන්න පොඩ්ඩක් ඉන්න. හරි ඔයාලට මේක දැන් තේරෙන මට්ටමේ ඇති කියලා හිතනවා. මේ වැඩේ කරන්න අපිට ඇප්ලිකේෂන් දෙකක් ඕන වෙනවා. ඉතින් කියන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක ගන්නවා නම් ඔයා අනිවාර්යෙන්ම Telegram app එක හදලා තියාගන්න. මම දන්නවා ඔයාලා දන්නවා ඇති Telegram හදාගන්න ඉතින් අමාරු නෑනේ. Telegram app එක හදලා තියාගන්න. Telegram එකෙන් මගේ app store එකට භාෂිත app store එකට join වෙලා ඉන්න. එතකොට ඔයාලට මම කරන videos වල APK file එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේකට අවශ්‍ය app දෙක මම පෙන්නන්නම්. මම යන්න මගේ files by Google එකට ගිහිල්ලා මම app දෙක පෙන්නන්න මේකට ඕන. බලමු අපිට මෙන්න මේ load වෙනවා. මෙන්න මේ app දෙක තමයි ඕන වෙන්නේ.
මෙන්න මේ ඔටෝ TTS කියන ඇප් එක සහ ETA Eloquent TTS කියන එක මෙන්න මේ ඇප්ලිකේෂන් දෙක තමයි ඔයාගේ ෆෝන් එකට ඔයා දාගන්න ඕනේ. ඉතින් හොඳින් මතක තියාගන්න මේ software දෙකම ඔයාගේ ෆෝන් එකේ දාගන්න ඕනේ. එතකොට තව දැනුවත් වෙන්න ඕන දෙයක් තමයි මේ ඔටෝ TTS කියන එක ඇප් එකක් විදිහට ඔයාගේ ෆෝන් එකේ හෝම් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඒ වගේම මේ ETA Eloquent TTS කියන එක එහෙම ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඕපන් කියලා වැටලා ඩිසේබල් වෙයි. මේක ඔයාගේ සෙටින් එකට තමයි කෙලින්ම ඇතුළත් වෙන්නේ. මේක ඩවුන්ලෝඩ් කරන් පස්සේ ඔයාගේ ප්‍රෙෆර්ඩ් එන්ජින් එක මම තව ටිකකින් පෙන්නන්නම්. වීඩියෝ කරගෙන යද්දි එතනට ගිහලා ETA Eloquent TTS කියලා එතන වැටලා තියෙනවද කියලා ළමයි මතක් කරලා බලන්න. හරිද? ඒක වෙනම පාවිච්චි කරන්න යන්න එපා. මම කියලා දෙන්න. අපි දැන් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මම මේක ෆයිල් එක ඩිස්මිස් කරගන්න. ඩිස්මිස් කරගෙන මම ඔටෝ TTS එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ join by telegram channel කියලා එනවා. මම මේ join කියන එක ඔබලා back කරන්න. මෙන්න මේ විදිහට back කරගන්න මේක. ඊට පස්සේ මෙන්න මේ විදිහට please wait කියලා වැටලා මෙන්න මේක ටිකක් load වෙයි මේ වගේ. ඊට පස්සේ වගේ ටිකක් එනවා. ඔයා මෙතනින් මුලින්ම මෙන්න මේ dual language කියන එක මුලින්ම හොයාගෙන එතන මේ එන පළවෙනි එන home එකේ මේ dual language කියන එකට ටික් එක දාගන්න ඕනේ ළමයි. මම දැන් මේක dual language කියන එකට ටික් එක දාගන්න හදන්නේ. මෙන්න dual language කියන එකට ටික් එක දාගත්තන් පස්සේ ඔයා මේකේ එක වැඩක් කරලා ඉවරයි. ඊට පස්සේ මෙතන උඩ ටැබ් තුනක් තියෙනවා. mode, language, voice, licenses. ඔයා මෙතනින් මේ voice කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ voices කියන එකට. ඊට පස්සේ අපි දැන් මෙතන තෝරගන්න යන්න තමයි English කියවන ප්‍රධාන language එකට ඔයා මොකද දාගන්න කියලා. English N කියලා මෙතන ඔයාලට පෙන්නනවා ඇති. ඒක වහම තියලා යට විතන පෙන්නනවා choose a voice pro about language කියලා. ඒකට යටින් තියෙනවා drop down menu කියලා මගේ speak එකේ තියෙන හින්දා speak එක පෙන්නනවා. ඔයා මේක මේ විදිහට touch කරාන් පස්සේ පොඩි pop up menu එකක් එනවා. ඔයා මෙතනින් ETA Eloquent TTS US කියන එක තෝරගන්න ඕනේ. ඔන්න ඕක තෝරගන්න ළමයි. ඉතින් මම ඔන්න විදිහට ඕක දාගත්තා. ඔයාලට පේනවා ඇති. දැන් මෙතන අරක පෙන්නන්නේ වෙනස් වෙලා. ඊට පස්සේ ඔයා මෙතනින් ළමයි ආයෙ මෙතන මේ mode කියන එකට යන්න. මේ mode කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ගිහිල්ලා ඔයා මෙතන මේ mix mode කියලා දෙන අන්න ඒක on කරගන්න ඕනේ. මේ mix mode experimental කියන එක on කරගන්න ඕනවා. හරි දැන් මම මෙන්න මේ විදිහට on කරගන්නම්. ඔයාලට පේනවා ඒකට ටික් එකක් වටන. දැන් ආයෙ මේ voice කියන එකට යන්න ඕනේ. voices කියන එකට ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා ඇති. ඔහොම වැටලා යටින් වැටෙනවා ඇෆ්‍රිකාන් කියලා. ඒ කියන්නේ අපිට දෙවෙනියට තෝරගන්න ඕන භාෂාව තමයි අනු භාෂාව තමයි මෙතනින් පෙන්වන්නේ. මේක ටච් කරලා මෙතන ලැන්ග්වේජ් එකක් එනවා. ඔයා සිංහල දාගන්න ඕනේ මෙතනින්. හරිද? මම මෙතනින් සිංහල හොයාගන්න. මේ ලංකාව අන්තිම හඩිය තියෙන්නේ ලැන්ග්වේජ් වලත්.
ආර්ථිකය අතින් විතරක් නෙමෙයි මම හිතන්නේ ඇප් එකෙත් මේ රට යටටම දාලා තියෙන්නේ. යටට ගිහින් හොයාගන්න ඕනේ. මේ සිංහල සින් කියලා වෙනන මම මේක දාගත්තා. ඊට පස්සේ මේ drop down menu ඇස්ටරි disable කරලා තියෙන්නේ. ඕන් කරගන්න. සිංහල ඔයාට කියෝ ගන්න ළමයි මේක හොඳට අහගන්න. සිංහල ඔයාට කියෝ ගන්න කැමති voice එක ඔයා මේකට දාගන්න. එක්කවා speak එක තේරෙනවා නම් speak එක නැත්තම් ඔයා පාවිච්චි කරන Google සිංහල voice එක කැමති නම් ඒක. ගොඩක් අය කැමති මේ අර ගෑනු voice එකට සිංහල voice එකට. ඉතින් මාත් මේ වීඩියෝ කරන්න ඕන හින්දා මාත් ඒකට දාගන්න. මම ඒක දාගත්තා. හරි දැන් මේක අපි මේ වැඩේ ඉවරයි. ඊපස්සේ දැන් මෙතනින් මේ auto TTS කියන app එක ක්ලෝස් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ setting වලට. setting වලට ගිහිල්ලා ඔයා දැන් යන්න ඕනේ text to speech කියන එකට. text speech වලට ගිහිල්ලා මේ preferred engine කියන එකට යන්න ඕනේ. ගිහිල්ලා ඔයාට පෙන්නන්න ඇති මෙතන තියෙනවා යටම TTI eloquent TTS. ඒක නෙමෙයි මේ auto TTS කියන එක ඔයා ඕකේ කරගන්න. එතකොට මාගේ TalkBack එකේ සද්ද නැතුව යයි. ඔයා shortcut දාලා තියෙනවා නම් ඒක off කරලා on කරන්න. එතකොට හරියයි. දැන් මම මේකෙන්ද මගේ නිකන් වැඩ කරා. මම මේක off කරලා ආයෙ on කරගන්නවා. ඔයාලට පේනවා ඇති මගේ voice එක වෙනස් වුණා. දැන් අර PC එකේ වගේ JAWS voice එකෙන් වැඩ නිකන් voice එක ඇහෙන්නවට මම පෙන්නන්නම් තව. Play Store, Contact, Gallery, Phone, Messages, Chrome, Camera. ඉතින් මම මේක ඔයාලට පෙන්නන්නම් මෙතන සිංහල කියවන්නේ කොහොමද කියලා. මම WhatsApp එක මේ විදිහට ඕපන් කරගන්නම්. ඉතින් WhatsApp එක ඇතුළට ගියාම මෙතන මං පාවිච්චි කරන group එකක් තියෙනවා. මම ඒක ඇතුළට යන්නම්. සිංහල සාහිත්‍ය ලෝකය මේ පේන්නේ නැති මම මගේ නවකතා channel එක තියෙනවා මෙතන. මම ඒක ඇතුළට යන්නම්. කතා ලෝකය. ඉතින් ඒකට ගියාන් පස්සේ මේක ඔයාලට ඉංග්‍රීසි දේවල් කියවන්නේ මේ ඉංග්ලිෂ් වොයිස් එකෙන්. සිංහල දේවල් කියන්නේ මෙන්න මේ Google voice එකෙන්. නැත්තම් ඔයාලා තෝරගත්තොත් speak එකෙන්. මම ඔයාලට මේක පොඩ්ඩක් කරලා වෙන්නන්නම්. දැන් මෙතන මේ link එකක් එක්ක තියෙනවා මගේ නවකතා channel එකේ කතා ලෝකයේ channel එකේ ඒකේ දාලා මම text එකක් මම ඒක read කරලා වෙන්නන්නම්. whatsapp.com/channel/0029Badger6LY62HSNHXN02 Black Card. ඔබට විතරයි ආදරේ. Black Card. කෙටි කතාව 4 අවසානය. මං දැක්කේ ආසර කෙල්ලව තුරුළු කරගෙන එයාව සිපගන්න පාත් වෙන හැටි. 8 full stop. ඒ කෙල්ලගේ නිරුවත් වුණ දෙපා ළඟ ආස්ගේ එක අතක් රැදිලා තිබුණා. 4 full stop. ඉතින් ඒ වගේ මෙතන මම මේ දාපු කතාවක් තියෙන්නේ. ඉතින් මේ වගේ full stop අරවා මේවා ඉංග්‍රීසි හැම දෙයක්ම ඉංග්‍රීසි වලින් කියෝලා අනිත් හැම දෙයක්ම මේ voice එකකින් කියවන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මෙතන ගන්න දෙයක් තියෙන්නද කියලා. ඒ වගේම channel එක subscribe කරන්න. මේ application දෙක description එකේ තියෙන link එකෙන් මගේ Telegram channel එකට ඇවිල්ලා download කරගන්න. ඒ වගේම මගේ music channel එක තියෙනවා භාෂි music එක.
ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක subscribe කරන්න. අදට සුබ දවසක්. ගිහින් එන්නම්. හැමෝටම ජය